හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. අදත් ඉරිදා සිට්නෙත් අසපුව උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න. හැම දිනාම බොහොම සද්ධාවෙන් සූදානම් වෙච්ච මොහොත. ධර්ම ශ්‍රවණය කරන ලක්වාසී ලෝවාසී හැම දිනාටමත් මේ උතුම් ධර්ම ශ්‍රවණයත් නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ඔබ හැම දිනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නනවා අපි මේ සංසාරේ ඉපදී සතර අපායට වැටි මේ දීර්ඝ සංසාර ගමන යන්නේ අවිද්‍යාවත් තණ්හාවත් නිසා. තණ්හාවන් තමයි ප්‍රහාණය කළ යුත්තේ. දැන් බලන්න, දුක ආයායමත් හටගන්නේ තණ්හාව නිසා. යායන් තණ්හායම්, තණ්හාවක් ඇද්ද පෝනෝ භවික. තණ්හාවෙන් මොකද කරන්නේ? පුනර්භවයක්, ආයමත් උපතක් අපිට හදලා දෙනවා. නන්දි රාග සහගත. ඉපදුනාට පස්සේ මොකද වෙන්නේ? උපෝපන් තැන සතුටින් පිළිගන්නවා. තට්ඨ තට්ඨාපි නන්දිනි, උපෝපන් තැන සතුටින් පිළිගන්නවා. ආස්වාදයෙන් ඇලුම් කරනවා එතන. ඒ නිසාම තණ්හාවත් එක්ක සසර ඉපදී මෙරි සතර අපායේ මහ ගෙදර කරගත්ත දීර්ඝ සංසාර ගමනක යනවා. මේ තණ්හාවේ ස්වභාවය දීර්ඝ සංසාර ගමනක් තුල අවිද්‍යාවත් එක්ක බැඳිච්ච තණ්හාව අපේ ශරීරේ සම්මස් නහර විනිවිදගෙන මේවා ඇට මිදුළු වලටම කාවැදිලා තියෙන්නේ. ලේසි පහසු දෙයක් නෙමෙයි තණ්හාවෙන් මිදෙනවා කියන එක. තණ්හාව ප්‍රහාණය කිරීමමයි නිවන. දවසක් රාද කියලා ස්වාමීන් වහන්සේ නමක් බුදුරජාණන් වහන්සේගෙන් විමසනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ නිවන් දකින්නවා කියන්නේ මොකක්ද? ඔබෙනුත් අහන්න පුළුවන් නේ කවුරුත්. මොකක්ද ඔය බුදුදහමේ නිවන කියන්නේ? මොකක්ද නිවන කියන්නේ? බුදුරජාණන් වහන්සේ වදාලා තණ්හක්කයෝ රාද නිබ්බාන. තණ්හාව ෂේවීමයි නිවන. තණ්හාව දුරු කිරීම. දැන් තණ්හාව දුරු කරනවා කියන්නේ ලේසි දෙයක්ද? ඒක තමයි අමාරුම දේ. තණ්හාවෙන් මිදෙනවා කියන එක තමයි අමාරුම දේ. ඒ වුණාට අපි කියන්නේ කොහොමද? අපේ නම් එහෙම තණ්හාවක් නැහැ. අපේ නම් ඉතින් එහෙම ආසාවල් නැහැ. එහෙම නේද කියන්නේ? එහෙම තමයි කියන්නේ. හැබැයි දෙයක් නැති වෙලා බලන්න ඕනේ. අන්න එතකොට අපිට දරා ගන්න බැරුව කොච්චර මිනිස්සු අඬනවා, වැළපෙනවා, දුක් විඳිනවා, අතහැර ගන්න බැරුව තණ්හාව නිසාමයි මිනිස්සු මේ සියලු ප්‍රශ්න පටල ගන්න. දැන් බලන්න, බුදුරජාණන් වහන්සේ තණ්හාව කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි තණ්හාව නිසා පටිච්ච සම්පාදයක් හැදෙනවා. සංසාර ගමනක් හැදෙනවා. ඒක තමයි පෙන්වන්නේ තණ්හා පච්චය උපාදානං, උපාදාන පච්චය භවෝ, භව පච්චය ජාති, ජාති පච්චය ජරා මරණ. ওই විදිහට තණ්හාව නිසා සසර ගමන හැදෙනවා. ඒක එකක්. ඊළඟට තණ්හාව නිසා සමාජ ප්‍රශ්න හට ගන්නවා. දැන් මෙලව අපිට තියෙන ප්‍රශ්න ගැටලු ඔක්කොම ඒවත් තණ්හාවෙම එක කොටසක් තමයි. බුදුරජාණන් වහන්සේ තණ්හාව පටිච්ච සම්පාදේ වගේම තවත් පැත්තකට විස්තර කරනවා. තණ්හා පච්චය පරියේෂණං. තණ්හාව නිසා මිනිස්සු ආස කරන දේවල් හොයා යනවා. පරියේෂණං පටිච්ච ලාභෝ. හොයනකොට මොකද වෙන්නේ? හම්බෙනවා. ලාභම් පටිච්ච විනිශ්චයං. ඊට පස්සේ ඒවා විනිශ්චය කරනවා. මට ලැබිච්ච එක මෙච්චර වටිනවා. මගේ දේවල් තමයි වටිනාම දේවල්. මන් ළඟ තියෙන දේ මෙච්චර වටිනවා කියලා ඒවැ වටිනාකම් ගැන විනිශ්චය කරන. විනිශ්චයම් පටිච්ච චන්දරාගෝ. ඒක විනිශ්චය කරන්න ඒකට චන්දරාගේ වැඩි වෙනවා. එහෙම චන්දරාගේ වැඩි වෙනකොට ඒක ආරක්ෂා කරගන්න ඊළඟට චන්දරාගම් පටිච්ච ඒක ආරක්ෂා කර ගැනීමේ අරගලයක යෙදෙන්න වෙනවා. දැන් උදේ දවල් රැ නැතුව හිතන්නේ හම්බ කරගත්ත දේ අහිමි වෙයි. මේක නැති වෙයි. මගේ දේවල් නැති වෙලා යයි. ඒව ගැන හිතා ජීවිත කාලෙම ප්‍රශ්න ගැටලු වල පැටලි රණ්ඩු සරුවල් වෙනවා, ගහ ගන්නවා, නඩුහබ කියනවා. මිනිස්සු මේ සියලු ප්‍රශ්නවල පැටලිලා යන්නේ තණ්හාව නිසාම හටගන්න සමාජ ප්‍රශ්න රැසක්.
ඔබ හොඳට ගලපලා බලන්න ඇත්තටම අපිට තියෙන මේ හැම ප්‍රශ්නයකටම කෙලවර තණ්හාව නෙමෙයිද කියලා. ඒ නිසා තණ්හාවෙන් මිදෙනවා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. තණ්හාව නිසාම තමයි මිනිස්සු එකිනෙකා රණ්ඩු වෙන්නේ. බැනගන්න, ගහගන්න, ප්‍රශ්න ඇති කරගන්න, කොඩි වින හෝනියම් කරගන්න. ඔය ඔක්කොම මොකටද? තණ්හාව නිසා. එකිනෙකා පුදුම විදිහට පැටලි යනවා. දැන් බලන්න මේ ඉපදීමත් එක්ක තණ්හාවේ ස්වභාවය. දැන් අපි මනුස්ස ලෝකේ ඉන්න කෙනෙක්. දැන් අපි මනුස්ස ලෝකේ ඉපදුනාට පස්සේ අන්න අපිට දැන් මෙලව ගොඩ නැගෙනවා දෙමව්පියෝ, නෑදෑයෝ. මේ අපේ දේවල් කියලා ගෙවල් දොරවල්, ඉඩ කඩම්. අන්න අපි ඊට පස්සේ ඒවා ගොඩ නගනවා. දැන් හම්බ කරනවා මේවා මගේ දේවල්, මේ මගේ ව්‍යාපාර, මගේ ගොඩ නැගිලි, මගේ සල්ලි. එහෙම තියාගෙන ගොඩනගා ගන්න. හැබැයි මේ මෙලව ගොඩනගන සියල්ල මෙලවට විතරයි. මැරුණට පස්සේ කොච්චර ආසාවෙන් මැරුණත් ආයි හම්බෙනවද? මැරිලා ඉපදිලා මනුස්ස ලෝකේ ඉපදිලාවත් හම්බෙනවද? හම්බෙනවද? නෑනේ. අපි නිකන් හිතමු මෙහෙම. ඔන්න කෙනෙක් මැරෙනවා. පවුලෙම කෙනෙක් කියලා හිතන, අයියා කියලා හිතන. මුළු පවුලම ගොඩගත්ත ව්‍යාපාර කරලා දියුණු වෙලා හම්බ කරලා ඉහළටම හම්බ කරලා හැමෝටම ආර්ථික මට්ටමක් හදලා දීලා ගෙවල් දොරවල් හදලා ඉඩ කඩම් හදලා හැමෝම දියුණු කරේ අයියා. අපි නිකන් හිතමු අයියා මැරුණා. දැන් අයියාගේ ಗುಣ කියනවා, අඬනවා, අනේ අයියේ අපි ළඟ ආයෙමත් උපදින්න. එහෙමනේ කියන්නේ නේ. දැන් ඔහොම අඬලා හූ තියලා දෙවනක් කරලා අයියව වැල්ලුවා කියලා හිතමු. දැන් ඔහොම කාලයක් යනකොට අවුරුදු 4ක් 5ක් යනකොට කොහේ හරි ඉන්න පොඩි එකෙක් උස්සගෙන එනවා කවුරු හරි. පෙර ජීවිතේ කියනවා මේ පොඩි එකා. අපි හිතමු ඇත්තටම කියනවා කියලා, හරියටම කියනවා කියලා. මේ පොඩි එකා ආපු ගම මේ මගේ ගෙදර. අන්න මගේ ෆොටෝ එක කියලා ෆොටෝ එක පෙන්න. මේ මම, මේ මගේ අක්කලා, මේ නංගිලා. මේ මගේ ඇඳ, මේ මගේ පුටුව. ආසාවෙන් විස්තර අහනවද නැද්ද මිනිස්සු? ආසයි නේද ඒව අහන්න. වට කරගෙන පොඩි එකාගෙන් තොරතුරු අහන. දැන් අපිට කිසිම සැකයක් නෑ මේ නම් අපේ මැරිච්ච අයියම තමයි. හැබැයි අයියට අයිති දේපල ඔක්කොම ලියලා දෙමු කියලා පොඩි එකාට ලියලා දෙයිද? නෑ. ඒවා ලියලා ඒවා හොල්ලන්නේ නෑ ආයි. ඒවා ඉවරයි. ඕනනම් තේ එකක් දීලා ගිහින් එන්න කියලා යවයි එච්චරයි. එතකොට අපිට පේනවා මැරිලාවත් ආයි ඉපදිලාවත් මනුස්ස ලෝකේ ඉපදිලාවත් හම්බෙනවද? මේ ජීවිතේ අපි කොච්චර ඇලුම් කරත් ඒවා මෙලවට විතරයි. තණ්හාවේ ස්වභාවය ඉපදුනාට පස්සේ උපන් තැනට ඇලුම් කරනවා. ඒක භයානක තත්ත්වයක් තියෙනවා. ඒක මේ වගේ. දැන් අපි හිතමු තණ්හාවේ ස්වභාවය තමයි යායන් තණ්හා පෝනෝ භවික. තණ්හාව නිසා පුනර්භවයක් හදනවා. අපි හිතමු කෙනෙක් මැරිලා යකෙක් වෙලා ඉපදුනා කියලා. අකුසල් කරපු කෙනෙක් මරණින් මත්තේ යක්ෂයෙක් වෙලා උපදිනවා. പ്രേත ලෝකෙක ඉපදුනා කියලා හිතන්න. දැන් ඔන්න පෝනෝ භවිකා. මොකද්ද පුනර්භවය? പ്രേත ආත්මය, යක්ෂ ආත්මයක් ලැබෙනවා. නන්දි රාග සහගතා. ඒ ආත්මිට ඒ යක්ෂය ඇලුම් කරනවා. අපි හිතුවට අනේ පව් කොහොම හරි බේර ගන්න ඕනේ, කොහොම හරි මෙයා සුගතිය යවන්න ඕනේ කියලා අපි හිතුවට ඒ ආත්මේ ඉන්න කෙනා හිතනවද? එයා ඒකට ඇලුම් කරනවා, ආස කරනවා. තට්ඨාභිනන්දිනී උපන් තැන සතුටින් පිළිගන්න. ඒ പ്രേතයට දැන් අන්න තව പ്രേතයෝ ඉන්නවා. ඊළඟට ඒ අයට අර මල මුට්ටු ටික, අසූචි ටික, මල කුණු වල ඕජාව, සුදා භෝජනේ වගේ ඒවා අපිට අප්පිරියා වුණාට പ്രേතයා ඒවා තමයි ඇලුම් කරන්නේ, ආස කරන්නේ. ඊට පස්සේ අන්න දැන් එතන ඇලුම් කරන කෙනා කල්පනා කරනවා මම ඉන්න තැන තමයි හොඳ තැන. ඒ නිසා මගේ දරුවෝ මරලා මන් ළඟටම ගන්න ඕන. එහෙම හිතනවා. එහෙම හිතලා සමහර උපක්‍රම යොදනවා අනතුරු කරන්න. ඇයි අනතුරු කරන්න හදන්නේ? තමන් ඉන්න තැන හරිය කියලා හිතනවා. යායන් තණ්හා පෝනෝ භවිකා. පුනර්භවයක් හදලා දුන්න තණ්හාවේ. ඒ උපතට ඇලුම් කරනවා, ආස කරනවා. එතන සතුටින් පිළිගන්නවා. ඊට පස්සේ අනිත් අයත් ඒ ගොඩට ඇදලා ගන්න තමයි උත්සාහ කරන්නේ.
දැන් බලන්න සමහරු මරණාසන්න වෙනකොට මැරිච්ච ඥාති ප්‍රේතයෝ පේන්නේ එනවා. පෙනී ඉඳලා අඬ ගහනවා මෙහෙට වරින් අපි ළඟට වරින් අපි ඉන්න තැනට වරින් කියලා අඬ ගහනවා. අහලා නැද්ද ඔබ? අහලා නැද්ද එහෙම? කියනවනේ සමහරු. අපි මැරිච්ච අම්මා පේනවා කියනවා. මැරිච්ච ආච්චි එනවා කියනවා. මැරිච්ච ලොකු අම්මා ඇවිල්ලා කොණ්ඩේ කඩාගෙන මෙහි වරින් දුවේ කියනවා. කකුලෙන් ඇද්දා කියයි සොහොනට අඬ ගහනවා කියයි. කියන්නේ නැද්ද එහෙම සමහර? අනිත් අයට පේන්නේ නැහැ. බනිනව අනිත් අය පිස්සුද අපිටත් පේන්න එපා. ඉතිපිසෝ ගාතාව කියලා නිදා ගන්න කියලා එහෙම තමයි බනින්නේ. හැබැයි අර මරණාසන්න කෙනාට අර අමනුෂ්‍යෝ පෙනී ඉඳලා තමන්ගේ ගොඩටම අඬ ගහනවා ඇදලා ගන්න. ඇයි ඒ අය හිතන්නේ එතන හරි කියලා. දැන් අපි හිතමු කෙනෙක් මේ තණ්හාවත් එක්ක සසර යන කෙනෙක්. ඔය වගේම මරණින් මත්තේ තිරිසන් ලෝකෙ ඉපදුනා කියලා හිතන්න. අපි නිකන් හිතන්න වඳුරු පැටියෙක් වෙලා ඉපදුනා කියලා හිතමු. දැන් ඔන්න තමන් රැස් කරගත්ත කර්මයක් එක්ක යායන් තණ්හා පෝනෝ භවික පුනර්භවයක් ඇති වුණා. මොකද්ද පුනර්භවය? වඳුරේ. දැන් එතන සතුටින් පිළිගන්නවා. තට්ට අභිනන්දිනී උපෝපන් තැන සතුටින් පිළිගන්න. නන්දි රාග සහගතා. ඒකට ඇලුම් කරනවා. දැන් වඳුර හිතනවද අයියෝ මං සිංහෙක් වුණා නම් ඊට වැඩිය හොඳයි. එහෙම හිතනවද? නෑ. වඳුරගේ ලෝකේ දැන් මොකද්ද? අර වැඳිරියෝ ටික, වඳුරු පැටවු ටික, ගහ කොළ ගහෙන් ගහට පනිනවා, හපා ගන්නවා, පොර කනවා. ඒක තමයි ලෝකේ. ඒකට ඇලුම් කරනවා. ඒකට ආසා කරනවා. ඒ තුල ආසාවෙන් ඒ ලෝකයේ තුල ඇලුම් කරමින් තණ්හාව එතන ගොඩනගන. උපෝපන් තැන සතුටින් පිළිගන්නවා. එතනට තණ්හාවෙන් බැඳෙනවා. ඒක තමයි ස්වභාවය. අපි මේ මනුස්ස ලෝකේ ඉන්නකම් විතරයි අපිට මේ දෙමව්පියෝ, මේ නෑදෑයෝ, මේ ගෙවල් දොරවල් මේවට අපි ඇලුම් කරන්නේ. දැන් ඔබ හිතන්න ඔබ පෙර ජීවිතේ හිටපු තැන් දන්නවද? දන්නේ නෑ. හැබැයි ඒ ඉන්න කාලේ මනුස්ස ලෝකේ හිටියත් ඒවට මහන්සි වෙන්නේ නැති මේ මගේ ගෙවල් දොරවල් මම මේවා දුක් මහන්සි වෙලා හම්බ කරේ. ඒවා හිත මේ මගේ දරුවෝ මේ අය මේ අයගේ අනාගතේ හදන්න ඕනේ, දියුණු කරන්න ඕනේ. ඕවා හිත හිටියා. හැබැයි මැරිලා කොහේ හෝ කර්මානුරූපී වැදිලා ගියා. ඊට පස්සේ පෙර බැඳින්නේ නැහැ දැන්. දැන් අපිට තියෙන වෙන බැඳීම් ටික. ඒ නිසා භයානකකම තමයි තණ්හාව නිසා ඇදෙන්නේ. මනුස්ස ලෝකෙටම නම් අන්න ප්‍රශ්නයක් නැහැ. ටිකක් හරි දුක තිබුණත් ඉවසගෙන ඉන්න පුළුවන් කියලා හිතමු. සුගතියෙම යන්න පුළුවන් නම් ඒත් හිත හදාගන්න පුළුවන්. හැබැයි ඇදෙන්නේ කොයි පැත්තද වැඩිපුර? සතර අපායේ මහගෙදර වගේ. සංසාරික සත්‍යය වැඩිපුරම ඇදෙන්නේ අපායේ පැත්ත. සතර අපාය හරියට මහගෙදර වගේ. ඒක තමයි භයානක. මේක මනුස්ස ලෝකේ මිනිස්සුන්ට විතරක් නෙමෙයි. දවසක් ඔය පායාසි රාජඤ්ඤ කියලා සූත්‍රයක් තියෙනවා. මේ පායාසි කියන රජුරෝ අපායේ දිව්‍ය ලෝක පිළිගත්ත කෙනෙක් නෙමෙයි. රජ්ජුරුව හැබැයි අමුතු පරීක්ෂණ ටිකක් කරා. රජ්ජුරුව මොකද කරේ? සමහර හොඳට පින් කරන මිනිස්සු ඉන්නවනේ. හොඳට පින් කරනවා, බණ භාවනා කරනවා, දන් දෙනවා, සීල් රකින්නවා, ගුණ යහපත් මිනිස්සු ඉන්නවා. එතකොට ඒ අය ගැන කොහොමද මිනිස්සු කියන්නේ? අනේ මෙයා නම් දිව්‍ය ලෝකෙම යයි කියලා කියනවා නේද මිනිස්සු? මෙයා හොඳ සද්ධාවන්ත කෙනෙක්. මෙයා හොඳට පින් කරගත්ත කෙනෙක්. මෙයා හොඳට බණ භාවනා කරන කෙනෙක්. ඒ කෙනා නම් දිව්‍ය ලෝකෙම යනවා කියලා මිනිස්සු කියනවා. ඒ වගේ මේ පායාසි රජ්ජුරුවොත් හොඳට පින් කරලා කුසල් වඩලා සීල් රකින්න ගුණධර්ම පුරන දන් දෙන අය මරණාසන්න වුණාම ඒ අය ළඟට යනවා. රජ්ජුරුව ගිහින් කියනවා මම පායාසි රාජඤ්ඤ රජ්ජුරුව. දැන් මේ රටවැසියෙක්නේ. රජ්ජුරුවන්ට අවනතයි. ඉතින් දැන් මරණ මංචකේ හරි කියනවා අනේ රජතුමා ඇයි මාව බලන්න ආව? ඉතින් කියනවා දැන් ඔබ ගැන මිනිස්සු කියන්නේ ඔබ හොඳට පින් කරලා තියෙනවා. ඔබ හොඳට ජීවත් වෙලා ඉන්න කාලේ දන් දීලා තියෙනවා. ඔබ හොඳට බණ භාවනා කරලා තියෙනවා. ඔබ හොඳට පින් කරගත්ත කෙනෙක්. ඔබ වගේ කෙනෙක් මරණින් මත්තේ දිව්‍ය ලෝකේ උපදිනවා කියලා තමයි විශ්වාස කරන්නේ. ඔබ මට පොරොන්දුවක් වෙන්න ඕනේ. අනේ රජතුමා කියන ඕන දෙයක් පොරොන්දු වෙන්නම් කියලා. රජ්ජුරුවනේ.
රජ්ජුරුවෝ ඉල්ලීමක් කරනවා ඔබ මරණින් මත්තේ දෙව්ලොව ඉපදුනොත් ඔබ ඇවිල්ලා මගේ ඉස්සරහට ඇවිල්ලා පෙනී ඉඳලා දිව්‍ය ලෝකෙ ගැන මට කියන්න ඕනේ. මෙන්න රජතුමනි මං දෙව්ලොව ඉන්නේ. අන්න එදාට මං දිව්‍ය ලෝකෙ පිළිගන්නවා. එහෙම කියලා පායාසි රජ්ජුරුවෝ මරණාසන්න බොහෝ දෙනෙක් ළඟට ගිහිල්ලා කිව්වා. හැබැයි මැරිච්ච කවුරුවත් ආපහු ආවේ නැහැ කියලා. පොරොන්දු වෙලා මැරුණා. කිසි කෙනෙක් රජ්ජුරුවෝ ඉස්සරහට පේන්න ආවේ නැහැ කියලා. එතකොට මොකද කරේ? පායාසි රාජින්නේ රජ්ජුරුවෝ දුෂ්ටියකට එනවා දෙවියන් නැහැ. මේක බොරුවක්. කී දෙනෙක් මට පොරොන්දු වෙලා මැරුණාද? ආපු කෙනෙක් නැහැනේ. ඒ නිසා මේක බොරුවක්මයි කියලා පායාසි රාජඤ්ඤ රජ්ජුරුවෝ දෘෂ්ටිගත වෙනවා. ඒ වෙලාවේ ඔය කුමාර කාශ්‍යප කියන මහරහතන් වහන්සේ මේ රජ්ජුරුවෝ එක්ක බොහෝම ධර්ම සංවාදයක් තියෙනවා. අන්තිමට රජ්ජුරුවෝ පිළිගන්න වෙනවා රජ්ජුරුවන්ට. තමන්ගේ දෘෂ්ටිය අතහරිනවා. එතනදී කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ රජ්ජුරුවන්ට කියනවා රජතුමනි ඕක මේ වගේ දෙයක් කීවා. ඒ තමයි කෙනෙක් ඉන්නවා උපමාවක් කියන්නම් කි. කෙනෙක් ඉන්නවා අසූචි වලක වැටිලා. අසූචි වලක වැටිලා දැන් ගිලිලා ඔළුවෙන් ගෑවිලා කන් වලත් ගිහිල්ලා කටෙත් ගිහිල්ලා නාසයෙත් ගිහිල්ලා දැන් ඉන්නකොට කරුණාවන්ත කෙනෙක් මොකද කරන්නේ? කොහොම හරි අතකින් හරි ඇඟිල්ලකින් හරි ඇදලා ගොඩට ගන්නවා. ගොඩට ගත්තට පස්සේ මුළු ඇඟ පුරාම අසූචි තැවරිලා. දැන් මොකද කරන්නේ? ඉක්මනට මෙයාව නාවනවා. ඒ කාලේ තිබිලා තියෙන හුණු ගල්වනවා කියලා කරන්නේ මේ ඇඟේ ගඳ යවන්න. අද සබන් ගන්නවා වගේ. අපි හිතමු හුණු ගාලා, මැටි ගාලා, මොනවා හරි ගාලා, ගාන්න තියෙන ඔක්කොම ಜಾති ගාලා අර අසූචි ගඳ හැරියා කියලා. දැන් ගඳ යවලා ඊට පස්සේ දිව්‍ය සලුපිලි වගේ ලස්සන ඇඳුම් අඳිනවා. දිව්‍ය ආභරණ වගේ ආභරණ පලන්දනවා. දැන් මුළු ශරීරෙම සුවඳවත් වෙන විදිහේ සුවඳ ගල්වනවා. දැන් මිනිස්සයා මොකද? ලස්සන සලුපිලි ඇඳලා ආභරණ පැළඳගෙන සුවඳවත් වෙච්ච කෙනෙක්. පායාසි රාජින්නේ රජ්ජුරුවන්ගෙන් අහනවා කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ රජතුමනි දැන් මේ කෙනාට අසූචි වල පෙන්නලා කිව්වොත් පනින්න කියලා පණී දහන. එතකොට රජ්ජුරුවෝ කියනවා අනේ ස්වාමීනි පනින්න තියා ඔය පැත්ත හැරිලවත් බලන්නේ ගන්නන්න නැහැ කිව්ව දැන්නම්. එතකොට කුමාර කාශ්‍යප මහරහතන් වහන්සේ කියනවා රජතුමනි දෙවිවරුන්ට මනුස්ස ලෝකෙ කියන්නේ අසූචි වලක් වගේ කිව්වා. ආයි මෙහෙන් දිව්‍ය ලෝකෙට ගියාට පස්සේ මේකට එන්නේ නැහැ කිව්වා. රජ්ජුරුවන්ට කොච්චර පොරොන්දු වුණත් ආයි මෙහෙට එන්නේ අසූචි වලට පනින්න කැමති වෙන්නේ නැහැ කිව්වා. ඒ නිසා මිනිස්යන්ගේ ශරීරවල දුර්ගන්ධය යොදුන් ගානක් ඈතට දෙවියන්ට දැනෙනවා. හැබැයි දේශනාවක පෙන්නනවා සිල් රකින්න කෙනා, ගුණධර්ම පුරන කෙනා, බණ භාවනා කරන කෙනාගේ සිල් සුවඳ අනික් සඳුන් තුවරලා ඒ වගේ අනික් ඔය සුවඳ වර්ග වලට වඩා සිල් සුවඳ කියන එක දෙවියන්ට සිල්වතුන්ගේ සිල් සුවඳ දැනෙනවා කියලා. නමුත් සාමාන්‍ය මිනිස්යන්ගේ දුස්සීලකම් කරන අකුසල් කරන දුරාචාර ඉදෙන මිනිස්සුන්ගේ ඒ ශරීර වලින් දෙවියන්ට දැනෙනවා කියන දුර්ගන්ධය. ඒ නිසා මිනිස්සු අතරට එන්නේ නැහැ කියලා. එතකොට දේවාල වලට බහින දෙවිවරු කොහෙන් ආයිද? කොහෙන්ද බහින්නේ? ඒ ඉතින් මේ වටපිටාවෙම ඉන්න මලයක්ෂයෝ අමනුෂ්‍යයෝ තමයි බහින්නේ වට. ඒ ඇරෙන්න දිව්‍ය ලෝක වලින් දේවාල වලට බහින්නේ නැහැ කවුරුත්. දෙවියන් ඉන්නේ කොහෙද? චාතුම් මහරජ. චාතුම් මහරජික දිව්‍ය ලෝකේ තියෙන මනුස්ස ලෝකේ ඉඳන් යොදුන් 42000ක් ඉහළින්. යොදුනක් කියන්නේ සතපුම් 16ක්. එතකොට වැඩි කරලා හිතන්නකො. සතපුම් 16ක් තමයි එක යොදුනක්. ඒ වගේ යොදුන් 42000ක් ඉහළින් තමයි චාතුම් මහරජික දෙව්ලොව තියෙන්නේ. මනුස්ස ලෝකෙට ආසන්නෙන් තියෙන්නේ චාතුම් මහරජ. එහෙ තමයි විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණ රුද්‍රාෂ්ට්‍ර කියන සතරවරන් දෙවියන් වැඩ ඉන්නේ. ඒ දෙවිවරු යටතේ තමයි යක්ෂ නාග කුම්භාණ්ඩ ගහන්ධර්ව කියන අමනුෂ්‍යයෝ ඉන්නේ. අමනුෂ්‍යයෝ ඉන්නේ අපි මේ ඉන්න මේ කැලෑවල් වල මේ පරිසරයවල් වල ඊළඟට වනාන්තර ආශ්‍රිතව විල් පොකුණු ආශ්‍රිතව ඒ දරුණු යක්කු අමනුෂ්‍යයෝ ප්‍රේතයෝ කුම්භාණ්ඩයෝ
ওই පිරිස් මේ පරිසරයේ පුරාම ඉන්නවා. ඒ අය පාලනය කරන්නේ අර චාතු මහරජික දෙව්ලොව ඉන්න සතරවරන් දෙවියන් කියන. ඊළඟට එතන ඉඳන් තවත් යොදුන් 42000ක් ඉහළින් තමයි තව්තිසා දෙව්ලොව තියෙන්නේ. තව්තිසා දෙව්ලොව කවුද පාලනය කරන්නේ? සක්‍ර දෙවියෝ. සක්‍ර දෙවියන් චාතු මහරජිකයා තව්තිසාවත් කියන දිව්‍ය ලෝක දෙකේම අධිපතිය. ඒ නිසා කියනවා දෙදෙව්ලොවට අධිපති කියලා. එතකොට තව්තිසා දෙව්ලොව තියෙන්නේ හරියටම මනුස්ස ලෝකේ ඉඳන් කොච්චර ඉහළින්ද? යොදුන් 84000. මේ හැම දිව්‍ය ලෝකෙකම පරතරයේ තියෙන යොදුන් 42000 ගානේ. එතන ඉඳන් තවත් යොදුන් 42000ක් ඉහළින් යාම දෙව්ලොව. එතනින් තවත් යොදුන් 42000ක් ඉහළින් තුසිත දෙව්ලොව. එතන ඉඳන් තවත් යොදුන් 42000ක් ඉහළින් නිම්මාන රති. ඊළඟට කෙළවරේම තියෙන සදෙව්ලොව පරනිම්මිත වසවර්ති කියන දිව්‍ය ලෝක. හැබැයි අපි මේ ඉන්න පරිසරය තුලත් යම් යම් පින්කම් කරලා අමනුෂ්‍යයන් නෙමෙයි, නමුත් යම් දිව්‍ය ආත්ම ලැබපු පොළොව ආශ්‍රිත දේවතා කොටස් ඉන්නවා. ඒ අයට අපි කියනවා භූමාටු දෙවිවරු. උක්ෂ දේවතාවරු, පර්වත දේවතාවරු, සීමස්තක දේවතාවරු, පොළොව ආශ්‍රිත දේවතාවරු ඉන්නවා. ඒ අයගෙන් තමයි අපේ පණවිඩ ඔක්කොම ඉහළ දෙවියන් අතරට යන්නේ. දැන් බලන්න ධම්මචක්ක දේශනාව. ඉස්සල්ලාම හඬ නැගුවේ කවුද? බුම්මානං දේවානං සද්දං සුත්වා චාතුම් මහරජිකා දේවා සද්ද මනුස්සාවේසෝ. ඉස්සල්ලාම භූමාටු දෙවියන් ප්‍රීතිඝෝෂා කරනකොට ඒ හඬට චාතුම් මහරජික දෙවියන්. ඊළඟට තාවතිස, යාම, තුසිත ඉහළට අකනිටා බඹලව දක්වාම දෙවියන් අතරට මේ සාදුකාරි පැතිරුණා වගේ මේ මනුස්ස ලෝකේ තොරතුරු විස්තර මිනිස්සු පින්කම් කරන ඒවා, බණ අහන ඒවා, ගුණධර්ම පුරන ඒවා ඔක්කොම දෙවියන් අතරට යනවා. එතකොට පින්වතුනි, දැන් දිව්‍ය ලෝකේ ඉපදුනාට පස්සේ ආයි අනේ මං මනුස්ස ලෝකේ අසවල් තැන හිටියේ. එයාට උදව් කරන්න ඕනේ. මගේ දරුවෝ බේර ගන්න ඕනේ. ඒ අයට හම්බ කරලා දෙන්න ඕනේ. දෙවිවරු මෙහෙ බහිනවද හම්බ කරන්න? හැබැයි ඉතින් අපි ඉල්ලනවනේ. අනේ ඇවිල්ලා උදව් කරන්න පේන්නේ නැද්ද? එහෙමනේ. අනේ මේ මැරිච්ච අම්මටවත් පේන්නේ නැද්ද? පහන් තියනවා, ඉල්ලනවා, අඬ ගහනවා. හැබැයි දිව්‍ය ලෝකෙ ගියත් ආයෙ එන්නේ නැහැ මෙහෙ උදව් කරන්න. ඒ නිසා පින්වතුනි, තණ්හාවේ ස්වභාවය තමයි ඒ තණ්හාවෙන් ආයමත් උපතක් ලැබුවට පස්සේ ඒ උපතට ඇලුම් කරනවා මිසක් කලින් දේවල් ආයීව මතක් කර කර පෙර ජීවිතවලට ඇලි ඇලි ඉන්නේ. ඒ ලැබිච්ච උපත පිළිගන්නවා, එතනට ඇලුම් කරනවා, එතනට ආසා කරනවා. ඒ තුල ලෝකයක් ගොඩනගනවා. බලු පැටියෙක් ගැන හිතන්න. එයාගේ ලෝකෙ මොකද්ද? බලු අම්මා, බලු තාත්තා, අර බලු රැළ බුරනවා, හපා ගන්නවා, සෙල්ලම් කරනවා, ඒ කන බොන කෑම, ඒවා තමයි ලෝකේ. බල්ලා හිතනවාද අයියෝ මට මීට වැඩිය මම මනුස්ස ලෝකේ ඉන්නේ නැති කෑවේ කොත්තු, ෆ්‍රයිඩ් රයිස්, මට මේවා කන්න බෑ. එහෙම හිතනවාද බල්ලෝ? නෑ, අර අසූචි ටික තමයි කන්නේ. ඌරට සුදා භෝජනේ වගේ අසූචි අපිට අප්පිරිය වුණාට. මොකද ඒ සත්වයන් ඒ ලෝකවලට ඇලුම් කරනවා. ඒවට ආසා කරනවා. එහෙම තමයි අමනුෂ්‍යයන්ගේ ස්වභාවය. ඒ නිසා අපි මෙහෙම ඉපදී යන සංසාර ගමන. ඒ නිසා පින්වතුනි, හැම වෙලාවෙම හිතන්න මේ තණ්හාවත් එක්ක බැඳි යන සංසාර ගමනේ තණ්හාව තුල පිහිටලා අපි මේ කරන කියන දේවල් වල ප්‍රතිඵල මෙලවින් ඉවරයි. අපි මොනවා කරන්නේ? බලන්න, බොහොම ලස්සන දේශනාවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නිධානයක් ගැන දේශනාවක් කරන එක තියෙන නිදිකණ්ඩ සූත්‍රය. බුදුරජාණන් වහන්සේ වදාලා, මහණෙනි මේ ලෝකෙ මිනිස්සුන්ට නිදහන 4ක් තියෙනවා. හැබැයි වැඩිපුරම මිනිස්සු රැස් කරන්නේ නිදහන 3ක්. දැන් ඔබට නිදන් වීම තියෙනවද? නිදහනයක් කියපු ගමන් අපිට මොකද්ද මතක් වෙන්නේ? අපිට මතක් වෙන්නේ අර අතීත රජවරු පොළොව හාරලා රන් රිදී මුතුමැණි සෙම්බුවල හරි මුට්ටිවල හරි වල්ලලා තැන් වල හංගලා තිබ්බනේ. නිදන් කියපු ගමන් අපිට මතක් වෙන්නේ ඕවා. ඒවත් එක නිදානයක් තමයි.
බුදුරජාණන් වහන්සේ හැබැයි ඒ නිදන් ගැන දේශනා කරනවා මහණෙනි අතීතේ හිටපු රජවරු වටිනා රන් රිදී මුතුමැණික් ආදී වටිනා වස්තුව අනාගතයේ ආරක්ෂාව පිණිස ප්‍රයෝජනීය පිණිස එක්ක පොළොව ඇතුළට හාරලා බිත්ති වගේ ගඩොල් වලින් බැඳලා වල්ලනවා. එක්ක ගල්වල කුහර හදලා ඉවරලා ඒව ඇතුලේ හංගලා තියෙනවා. දැන් ওই නිදන් ගැන නිකන් හිතමු. බුදුරජාන් වහන්සේ දේශනා කරන මහණෙනි භූමි කම්පාවක් නිසා තිබ්බ තැන වෙනස් වෙලා යන්න පුළුවන් කියලා. ඉතින් රජාටවත් හොයන්න බෑ. එහෙම වෙන්න බැයිද? විශාල භූමි කම්පාවක් වෙලා පොළොවේ ස්තර වෙනස් වෙන්න බැයිද? තිබ්බ තැන් හොයාගන්නත් බැරි වෙන්න පුළුවන්. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහණෙනි පොළොව ඇතුලේ යමක් තැම්පත් කරාට පස්සේ ඒවට අයිතිවාසිකම් කියන අමනුෂ්‍යයෝ ඉන්නවා. පොළොවට අධිග්‍රෝහිත අමනුෂ්‍යයෝ ඉන්නවා. අපි මේ ඉඩමක් වෙන් කරගෙන මේක මගේ කියලා පර්චස් 10ක් 20ක් තියාගෙන හිටියට මේ මහ පොළොවට අයිතිවාසිකම් කියන පොළොව ඇතුලේ එහාට මෙහාට යන කොටසක් ඉන්නවා. ඒ අයට තමයි ඔය බහිරවයෝ කියලා කියන්නේ. බහිරව දේවතාවරු කියන බහිරවයෝ කියන පොළොවට අධිග්‍රෝහිත අමනුෂ්‍යයෝ. පොළොවේ වටිනා වස්තුව තැම්පත් කරාට පස්සේ ඒ අය ඒවට අයිතිවාසිකම් කියනවා කියලා. ඒ අය මොකද කරන්නේ? පොළොව ඇතුළෙන්ම ඇදගෙන යනවා කියනවා එහාට මෙහාට. මේක බුද්ධ දේශනාවේ තියෙන නිදිකණ්ඩ සූත්‍රය. බුදුරජාණන් වහන්සේ වදාලා ආයෙමත් ඒක ගන්න හිතාගෙන තිබ්බ තැන හාරගෙන යනකොට එතන නැහැ. අමනුෂ්‍ය පොළොව ඇතුලේ ඇදගෙන යනවා කියලා. ඒ වගේ නිදම් පොළොවේ තිබ්බත් තිබ්බ තැන වෙනස් වෙන්න පුළුවන්. තිබ්බ කෙනාට ගන්න බැරි වෙන්නත් පුළුවන්. ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ අපිට තියෙන නිදන් කීපයක් ගැන පෙන්නනවා. අපිටත් නිදන් තියෙනවනේ නේ. තියෙනවා. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි එකක් තමයි ස්ථාවර නිධාන. තියෙනවද නැද්ද? තියෙනවද නැද්ද? තියෙනවා. ස්ථාවර නිධාන මොනවද? අපේ ගේ, ඉඩම, ගොඩනැගිලි මේ මහ පොළොවේ පිහිටපු ස්ථාවර දේවල් තියෙනවනේ. කෙනෙක් ජීවිත කාලෙම දුක් විඳලා හම්බ කරලා ඉඩමක් ගන්න. ඒක අපිට නිධානයක්ද නැද්ද? ඒක නිධානයක්. ඊළඟට අපි ගෙයක් හදා ගන්නවා. ඒක නිධානයක්. Tamanට කාලයකට පස්සේ හරි විකුණ ගන්න බැයිද? පුළුවන්. ඊළඟට ව්‍යාපාර ගොඩනැගිල්ලක් හදලා. ඒවට කියන්නේ ස්ථාවර නිධාන. තමන්ට කියලා මහ පොළොවේ පිහිටි වටිනා වස්තුව තියෙනවද? ඒවා ස්ථාවර නිධාන. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා ජංගම නිධාන. ඒවත් මිනිස්සුන්ට තියෙන අඩු වැඩි වශයෙන් තම තමන්ගේ පිනේ හැටියට ජංගම නිධාන. යන යන තැන ගෙනියන්න පුළුවන් වටිනා වස්තුව. ඒවට අපි කියනවා ජංගම නිධාන. රත්තරම් බඩු බෑග් එකක හරි දාගෙන ගෙනියන්න බැයිද? පුළුවන්නේ. වටිනා මැණික්, මුතු, රන් රිදී මුතු මැණික්, සල්ලි, මිල මුදල් ඒවා ගෙනියන්න පුළුවන්. එතකොට යන යන තැන අරගෙන යන්න පුළුවන් වටිනා කියන Tamanට ප්‍රයෝජනවත් යමක් හැද්ද ඒවට කියනවා ජංගම නිධාන. ඒකත් නිධානය. අපේ ජීවිත කාලෙම මැරෙනකන් කාලය ඇඳලා ඉන්න හරි කරදරයක් නැතුව ජීවත් වෙන්න අපිට උපකාර වෙන නිධානයක් ඒක. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි අංග සමනිධාන. තවත් නිධානයක් තියෙනවා. ඒකට කියනවා අංග සමනිධාන. ඒ තමයි උගත්කම, කුසලතාවය, හැකියාව, බුද්ධිය නිධානයක්. දැන් හිතන්න අපි පුංචි කාලේ ඉඳන් ඉගෙන ගන්නවා. විභාග පාස් කරනවා. එහෙම දුක් විඳලා ඉගෙනගෙන විශ්වවිද්‍යාලවල ගිහිල්ලා තව විභාග පාස් කරලා බොහෝම දක්ෂ කුසලතා ඇති දක්ෂ වෛද්‍යවරයෙක් කියලා හිතන්න. මේ දක්ෂ වෛද්‍යවරයාට තමන්ගේ වෛද්‍යමය දක්ෂතාවයේ නිධානයක්ද නැද්ද? නිධානයක්. ජීවිත කාලෙම තමන්ට හොඳට සැපසේ තමන්ගේ කුසලතාවෙන් හොඳ රස්සාවක් කරගෙන හොඳ ගයක් දොරක් හැදුව යාන වාහන හැදුව සැපසේ ජීවත් වෙන්න පුළුවන්. අපි හිතමු යාගේ දේපොළ රාජසන්තක වුණා කියලා. කවුරු හරි රාජසන්තක කරගත්තා. හම්බ කරපු සල්ලි ටිකත් හොරු ගත්තා කියලා හිතන්න. දැන් තියෙන්නේ උගත්කම විතරයි.
එයාට බැයිද ලංකාවේ ඉන්න බැයි නම් වෙන රටකට හරි ගිහිල්ලා ඒ උගත්කමෙන් හොඳ රස්සාවක් කරගෙන ආයි අර නැති වෙච්ච දේවල් ගොඩනගාගෙන සැපසේ ජීවත් වෙන්න බැයි පුළුවන්. ඇයි ඒ තමන්ගේ උගත්කම කුසලතාවයේ හැකියාව තමන්ට නිධානයක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි කෙනෙක්ගේ ජීවිතය තුළ ලෞකික ජීවිතය තුළ අපට ඔය නිධාන තුන හැමෝටම අඩු වැඩි වශයෙන් තියෙනවා. ස්ථාවර නිධාන, ජංගම නිධාන, අංග සම නිධාන. හැබැයි ඔය නිධාන තුනම මෙලවට විතරයි. අන්න මතක තියාගන්න. කොච්චර ඕවට ඇලුම් කරත් ආස කරත් තණ්හාවේ ස්වභාවය තමයි මේවට ඇලුම් කරනවා. ආස කරනවා. මේ තණ්හාව කියන එක හොඳට තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ වදා දැන් අපි නැති කෙනා හිතන්නේ මෙහෙමයි. පුට් සයිකලයක් අත් නැති කෙනා හිතනවා අනේ මට මෝටර් සයිකලයක් තියෙනවා නම් ආයි මොකවත් ඕනේ නැහැ. ඒක ගත්තට පස්සේ ටික කාලයක් යනකොට පොඩි කාර් එකක් ගන්න තියෙනවා නම් ආයි මොනවත් එක්ක ට්‍රීවිල් එකක් තියෙනවා නම් මට ඇති. ඊට පස්සේ කාර් එකක්. ඒකත් ගත්තට පස්සේ ටික කාලයක් යනකොට මට ටිකක් හොඳ කාර් එකක් ගන්න තියෙනවනේ. ඔහොම ගිහිල්ලා ඊට පස්සේ ගියක් හදාගන්න. ඊට පස්සේ ගේ කඩලා තවත් ලොකු කරගන්න. ළඟ තියෙන තව පුංචි ඉඩම් කෑල්ලක් ගන්න. ඔහොම ගිහිල්ලා තණ්හාව අවසානයේ බුදුරජාන් වහන්සේ වදාළ මහණෙනි රන් කහවණු වැස්සක් වැස්සක්. දැන් බෙල්ල ළඟටම යට වෙලා කහවණු වැහැලා. අනේ තව ටිකක් වහිනවා නම් කියලා හිතෙනවලු. ඒක තමයි තණ්හාවේ ස්වභාවය. කිසිම රජෙක්වත් සක්විති රජෙක්වත් තණ්හාව නිසා කෙලෙස් වලින් තෘප්තිමත් වෙලා මැරිලා නැහැ කියන. ඇති කියලා හිතෙන්නේ නැහැ කවදාවත්. රටක් අල්ලගත්ත කෙනාට හිතෙනවා තව රටක් අල්ලගන්න. එයාට හිතෙනවා තව රටවල් කීපයක් යටත් කරගන්න. ඒක තමයි ස්වභාවය. අවසානයේ ලෝකෙම යටත් කරගෙන ඉන්න පුළුවන්ද කියලා හිතන. ඒ වගේ තණ්හාව නිසා ටික මේ තණ්හාවත් එක්ක ස්ථාවර නිධාන කියන ඒවා ඇතිවෙන ඒවා නෙමෙයි. ජංගම නිධානත් එහෙමයි. ඒ වගේ අපි මෙලව මේ මොනවා රැස් කරත් බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි ස්ථාවර නිධාන, ජංගම නිධාන, අංග සම නිධාන මෙලවට විතරයි. මැරුණට පස්සේ ආයි නෑ. මැරුණට පස්සේ හම්බ කරපු ගෙවල් දොරවල් ඉඩකඩම් දීපල හම්බෙනවද? සල්ලි රත්තරන් රිදී මුතුමැණික් කොච්චර තිබුණත් හම්බෙනවද? ඒව හම්බෙන්නෙත් නෑ. ඊළඟට උගත්කම ගැන හිතන්න. මහාචාර්යවරයා මැරිලා ආයි උපදිනකොට මහාචාර්ය පැටියෙද්ද? නෑ, එතනින් ඉවරයි. ආයි ඉතින් අර චෑව් ගාගෙන කෑ ගහගෙන එක තැන මල මුට්‍ර කරගෙන ආයි මනුස්ස ලෝකෙට ආවත් එහෙමයි. අයන්න ඉඳන් කියලා දෙන්න ඕනේ. මෙන්න පුතේ ආයන්න මේ ආයන්න ආයි උගන්වන්න ඕනේ. එතකොට මේ ජීවිතේ අපි ගොඩනගා ගන්න සියල්ල මෙලවට විතරයි. මරණින් මත්තේ ආයි නෑ ඒවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නනවා මහණෙනි මේ තණ්හාවත් එක්ක බැඳි බැඳී යන සංසාර ගමනේ භයානකකම හඳුනගත්ත කෙනා සසර ගමනට නිධානයක් රැස් කරන්න ඕන. දැන් අපි තණ්හාවෙන් කොච්චර ඉඩකඩම් ගෙවල් දොරවල් යාන වාහන සල්ලි මිල මුදල් කොච්චර ඕවා රැස් කරත් ඒවා සියල්ල මෙලවට විතරයි. ඒවා එපා කියන්නේ. ඒවා මෙලවට අවශ්‍යයි. හැබැයි සංසාර ගමනට සසර ගමනට නිධානයක් රැස් කරන්න කිය. ඒ තමයි අනුගාමික පුණ්‍ය නිධානය. බුදුරජාණන් වහන්සේ පෙන්වා මහණෙනි අනුගාමික වූ පුණ්‍ය නිධානයක් රැස් කරන්න. අනුගාමික කියන්නේ තමන් පසුපස සෙවණැල්ල වගේ සංසාරේ තමන්ට සැප විපාක ලබා දෙන නිධානයක්. ඒ තමයි පළවෙනි එක දානේ, දන් දෙන්න. අතහැරීම පුරුදු කරගන්න. ත්‍යාග සම්පත්තිය ඇති කරගන්න. දන් දීම පුරුදු කරන්න ඕනේ. ඒ නිසා සමහර අය මෙන්න මෙහෙම කොටසක් ඉන්න. මොකද මට මේ ඊයේ පෙරේදා ආපු සමහර චරිත දැන් මං අර චෛත්‍යයක් හදනවනේ බක්කුල මහා සෑය කියලා අහන්න ඇතිනේ ඔබ බණට එහෙමනේ. ඊයේ පෙරේදාව මේ කට්ටිය කරාඹු දෙකක් අරගෙන මම මාධ්‍යම කිව්ව කරාඹු රත්තරන් බඩු මං ගන්නෑ. බලපුවහම මැරිච්ච අම්මගේ
මේක මෙහෙමයි වෙන්නේ. දැන් කනේ දාගෙන හිටපු අම්මා කරාබු දෙක. අම්මා මැරුණාට පස්සේ ඒක පිටින්ම ඉම්බාම් කරලා ඔක්කොම කරලා මිනිහ ගේනවා ගෙදර. ගෙනල්ලා දවස් 3-4 තියන් ඉඳලා වල්ලන දවසේ පෙට්ටිය වහන්න ලං වෙනකොට හිතෙනවා නේ අපරාධනේ කරාබු දෙක. අන්තිම වෙලාවේ ඕක ගලව ගන්න. දැන් ඕක කනේ දාන්න බයයි. ගෙදර තියාගන්නත් බයයි. ඊට පස්සේ කල්පනා කරනවා මේක පන්සලකට ගිහිල්ලා දෙමු. එතන නමක් තියෙනවනේ දුන්නා කියලා. අම්මටත් පින් රැස් වෙනවනේ. දැන් ඊට පස්සේ මට කියන බුදුහාමුදුරුවෝ ඉන්නේ මේ මොකක් හරි හදලා බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවද එහෙම එක. නිකන් අවංකව හිතන්නකොනේ. කාගේව කනක තිබ්බ කරාඹුවක බුදුහාමුදුරුවෝ වැඩ ඉඳීද? ඒ නිසා ඉතින් මං කියලා කරුණු කියලා ඉවරලා ආපහු ඇරියා. ඉතින් එහෙම සමහර චරිත එනවා. එහෙම අර අන්තිමට පෙට්ටිය වහන්න ඔන්න මෙන්න තියෙනකොට චුට්ටක් ඉන්න කියලා මුද්ද ගලව ගන්නවා. හැමත් එක්කම ගැලවිලා එනවා. ඒක අරගෙන එනවා පූජා කරන්න ධාතු කරඬුවක් හදවන්න. ඒ නිසා ඉතින් මම කියලා කරුණු කියලා ආපහු ඇරියා. ඉතින් ඒ වගේ ඒ තණ්හාවත් එක්ක හිතනවා. දැන් ඒක කැමති නෑ. එහෙම වැල්ලෙනවට කැමතිත් නෑ. ඊට පස්සේ කල්පනා නෑ ඉතින් කාට හරි ඕක ප්‍රයෝජනවත් වෙනවනේ. එහෙම කියලා ඒක ආයි ගන්නවා. ඒ තමයි තණ්හාවේ ස්වභාවය. ඉතින් ඒ නිසා පින්වතුනි මේ හිතේ තියෙන ස්වභාවයේ තණ්හාවත් එක්ක කිසිම දවසක තණ්හාවෙන් තෘප්තියක් ලබන්න බෑ කිය. රජෙක්වත් සක්විති රජකම් කරත් සක්විති රජවරු ගැන අහලා තියෙනවද? දෙතිස් මහා පුරුෂ ලක්ෂණ තියෙන මුළු ලෝකෙම පාලනය කරන්නේ සක්විති රජව. සිවුරංග සේනා පිරිවරාගෙන අහසින් යනවා කිය. සක්විති රජ්ජුරුවන්ට හැම රටක්ම යටත් වෙනවා. ඒ හැමෝම සක්විති රජ්ජුරුවන්ගේ පාලනයට අවනත වෙන. සක්විති රජ්ජුරෝ කිසිම ආයුධයක් දඩු මොගුරක් කිසිම දෙයක් නැතුව පංචශීලෙන් අනුශාසනා කළ මුළු ලෝකෙම පාලනය කරන. එහෙම රජකම් කරන සක්විති රජ්ජුරුවන්ට දැන් දේශනාවල තියෙනවා සමහර සක්විති රජවරු පෙර පිනට දිව්‍ය මාලිගා වගේ මාලිගා පහළ වෙනවා. මේ අපි ඉන්න කාලවල සක්විති රජවරු පහළ වෙන්නේ නැහැ. දැන් අපි ඉන්නේ මිනිස් ආයුෂ පිරිහිලා අවුරුදු 100නුත් පල්ලෙහාට පිරිහිච්ච කාලෙක. මේ කාල ගැන බුද්ධ දේශනාවේ තියෙන්නේ මනුස්ස ලෝක මිනිස්සුන්ගේ ආයුෂ පිරිහිලා අවුරුදු 100න් පහළට පිරිහෙනවා කියන්නේ මනුස්ස ලෝකයක් ඇතැම් අපායවල් හා සමානයි. එතකොට අපි ජීවත් වෙන කාලේ මනුස්ස ලෝක කියන්නේ අපායවල් හා සමාන. නිකන් මනුස්ස තමයි නමුත් නිකන් අපායට ටිකක් ළඟින් ඉන්නේ. කෙලෙස් ඇවිස්සිච්ච විකෘති මිනිස්සු එක්ක සත්තු වගේ මිනිස්සුනේ ඉන්නේ දැන්. සමහර චර්යා රටාවල් සත්තු හොඳයි කියලා හිතෙන. එහෙම මනුස්ස ලෝකෙක අපි මේ ඉන්නේ. හැබැයි සමහර කාල තියෙනවා මිනිස්සුන්ගේ ආයුෂ දීර්ඝ ආයුෂ තිබ්බ අද අපිට හිතන්නවත් බෑ. අවුරුදු දහස් ගණන් ආයුෂ තිබ්බ කාල ගැන දේශනාවල තියෙනවා. එවැනි කාලවල මනුස්ස ලෝක කියන්නේ ඇතැම් කාමාවචර දිව්‍ය ලෝක වගේ සැප බහුලයි කිය. දැන් ඔබ අහලා ඇති දැන් ඔය අපි කටින පින්කම් වලට හදන්නේ කල්ප වෘක්ෂය කියලා. අද අපි නිකන් හදන්නේ කොහේ හරි තියෙන ගහක් කපාගෙන ඇවිල්ලා අත්තක් තියලා ඕකේ මොනවා හරි බඩු ටිකක් එල්ලන එකනේ කරන්නේ නේ. එහෙම නෙමෙයි ඉස්සර දෙව්ලෝ පහළ වෙනවා කල්ප වෘක්ෂ. හිතන පතන දේවල් ඒකෙන් පහළ වෙනවා කිය. ඒ වගේ මනුස්ස ලෝකෙත් කල්ප වෘක්ෂ පහළ වෙනවා කියනවා දීර්ඝ ආයුෂ ඇති කාලවල. සක්විති රජවරු පහළ වෙන්නේ වැනි දීර්ඝ ආයුෂ ඇති කාලවල. කිසිම ගුවන් යානයක් මොනවත් නැතුව පුණ්‍ය බලයෙන් සේනාවම අරගෙන අහසින් යනවා කියන සක්විති රජු. සක්විති රත්න පහළ වෙනවා. චක්‍ර රත්නයක්, හස්ති රත්නයක් ඒ වගේ. එතකොට අපිට පේනවා එවැනි කාලවල ලෝකෙම පාලනය කරන මහා සැප සම්පත් ඇති සක්විති රජ කෙනෙකුටවත් මේ තරම් සැප සම්පත් වින්දත් මට ඇති කියලා හිතෙන්නේ නැහැ කියන. ඒක තමයි තණ්හාවේ ස්වභාවය. ඒ නිසා පින්වතුනි අතහැරීමෙන්මයි කෙනෙකුට සැනසීම ලබන්න තියෙන්නේ ගොඩ ගහලා නෙමෙයි. රැස් කරා කියලා කවදාවත් ඇති කියලා හිතෙන්නේ නැහැ.
ඕක බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවක් කියන ඔබ අහලා ඇති විසාකාව. සෝවාන් වෙච්ච කෙනෙක් නේ. දවසක් කොණ්ඩේ තෙමාගෙන අඩාගෙන ආවට පස්සේ බුදුරජාණන් වහන්සේ ඇහුවා මොකද විසාකාව? එදා මිනිබිරියක් මැරිලා කටයුතු අවසන් කරලා යන ගමන් ජේතවනයේට ගොඩ වැටුණා. ඉතින් තාම මග දිගට අඬ අඬා දුක් වෙවි යන ගමන්. ඉතින් බුදුරජාණන් වහන්සේ ඇහුවා විසාකාව ඔබ මිනිබිරියට ගොඩක් ආදරෙන් හිටියා නේද? දැන් ඉතින් ඔන්න මිනිබිරියගේ වර්ණාව කියන්න ගත්තා. අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඉතින් ගේම පිරිලා වගේ ඉන්නකොට කියලා දැන් විස්තරේ කියනවා. දැන් හිත සෝවාන් වුණත් කෙලෙස් තියෙනවා, තණ්හාව නැති කරලා නැහැ. සෝවාන් වෙච්ච කෙනාටත් කාමරාග පටිග එහෙම්මමයි. නැති වෙලා තියෙන්නේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස විතරයි. දැන් මිනිබිරි ගැන වර්ණාව කියවන. බුදුරජාන් වහන්සේ අහනවා විසාකාව ඔබ මිනිබිරීට ගොඩාක් ආදරේ නේද? අනේ ස්වාමීනි මං ඉතින් හරි ආදරේ කියන මේ දරුවන්ට මුණුබුරන්ට මිනිබිරියත්. විසාකාව කැමැතිද ඇහුවා මේ මුළු සවැත් නුවර ඉන්න දරුවෝ ඔක්කොම ඔබේ මුණුබුරෝ මිනිබිරියෝ වෙනවනම්. අනේ ස්වාමීනි කොච්චර දෙයක්ද ඇහුවා. මේ පොඩි දරුවෝ ඔක්කොටම මං හරි ආදරේ. මේ දරුවෝ ඔක්කොම මගේ මුණුබුරෝ මිනිබිරියෝ වෙනවනම් කොච්චර දෙයක්ද කියලා. අන්න තණ්හාවේ ස්වභාවය. බුදුරජාණන් වහන්සේ අහනවා එතකොට විසාකාව මේ සවැත් නුවර දවසකට එහෙම දරුවෝ කී දෙනෙක් වගේ මැරෙනවද ඇහුවා. ස්වාමීනි ඉතින් සවැත් නුවර නගරي විශාලයි. සමහර දවස්වලට ඉතින් ওই පොඩි ළමයි වුණත් දෙන්න තුන් දෙනා 10 15 දෙනා 20 30 මැරෙන දවසුත් තියෙනවා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා විසාකාව මේ දරුවෝ ඔක්කොම ඔබේ මුණුබුරෝ මිනිබිරියෝ වුණොත් හැමදාම කොණ්ඩේ තෙමාගෙන අඬ අඬා තමයි කිය ඔබට ඉන්න වෙන්නේ. අන්න කියනකොටම සිහිය ඉපදුණා. අනේ ස්වාමීනි මට දැන් වැටහුණා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා විසාකාව කෙනෙකුට ආසාවන් 100ක් තියෙනවා නම් අපි යම් කිසි දේවල් 100කට තණ්හාවෙන් ඇලුම් කරනවා නම් ආසාවන් 100ක් තියෙනවා නම් එයාට දුක් 100ක් තියෙනවා කියලා ජීවිතේ. කෙනෙකුට ආසාවන් 90ක් තියෙනවා නම් දුක් 90ක් එයාට හට ගන්නවා. කෙනෙකුට ආසාවන් 60ක් තියෙනවා කියන්නේ එයාට දුක් 60ක් තියෙනවා. කෙනෙකුට ආසාවන් 50ක් තියෙනවා කියන්නේ එයාට දුක් 50ක් තියෙනවා. කෙනෙකුට ආසාවන් 10ක් තියෙනවා කියන්නේ දුක් 10ක් තියෙනවා. කෙනෙක් කියනවා මම මෙන්න මේකට විතරයි ආස කරන්නේ. මට වෙන මොනවත් ඕනේ නැහැ. එයාට එක දුකක් තියෙනවා. එකකට ඇලුම් කරනවා කියන්නේ එක දෙයකට ආස කරනවා කියන්නේ එයාටත් එක දුකක් තියෙනවා. කෙනෙක් කිසිම දෙයක් ගැන ඇල්මක් ආසාවක් තණ්හාවක් නැහැ කියන්නේ එයාට දුකක් හටගන්න හේතුවක් නැහැ කිය. ආසාව නිසා ඇල්ම නිසා තණ්හාව නිසාමයි දුක හටගන්නේ. අපි ඇලුම් කරන දේවල් ආසා කරන දේවල් ඒ විදිහට සිද්ධ නොවෙනකොට අපි අඬනවා වැළපෙනවා නංගොත් කියනවා ඒ ගැන කියා අඬනවා වැළපෙනවා. අපි විතරක් නෙමෙයි දෙවියොත් මිනිස්යොත් දුක් වෙන්නේ තමන් ආසා කරන දේවල් ඒ විදිහට සිද්ධ නොවෙනකොට. මේක තියෙනවා ගයිහ කියලා සූත්‍රයක. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේ ලෝකේ දෙවියොත් මිනිස්යෝ ජීවිතේ නවාතැන් පොළ කරගන්නේ ඇහැට පේන ප්‍රියමනාප රූපකි. දැන් නිකන් ගලපලා බලන්න ඇත්තද බොරුද කියලා. ඔබ ජීවිතේ නවාතැන් පොළ කරගෙන ඉන්නේ මොනවද? ඇහැට පේන ඔබේ දරුවෝ. ඒ දරුවගේ රූපේ. ගෙවල් දොරවල්, ඔබේ වාහන, ඔබට යම් කිසි මේ මට කියලා යමක් තියෙනවා නම් තමන් ඇලුම් කරන ඒවා තමයි ඔබේ ජීවිතේ නවාතැන්. ඔබට විතරක් නෙමෙයි දෙවියන්ටත් එහෙම. තමන්ගේ දිව්‍ය විමාන, දිව්‍ය රථ, දිව්‍ය සේනාව, දිව්‍යාංගනාව මොකද දෙවියන් කියන්නේ කෙලෙස් සහිතයි. ඒ අය ඒවා ජීවිතේ නවාතැන් පොළ කරගන්නවා කියලා. ඊළඟට බුදුරජාන් වහන්සේ වදාළ මේ ලෝකේ දෙවියොත් මිනිස්යොත් ජීවිතේ නවාතැන් පොළ කරගන්නේ කනට ඇහෙන ශබ්ද. දැන් බලන්න මේ වගේ දරුවන්ගේ කටහඬ, තමන්ට බොහොම ආදරෙන් කියන ඒ හුරතල් කතා, කටහඬවල්, ළමයි ගැන හිතත් ඒවට ඇලුම් කරන්නේ නැද්ද? ආස කරන, ඇලුම් කරන. දෙවියොත් ඒ වගේ තමයි. ඒ ශබ්ද මිහිරි දේවල් ආස කරන දේවල් ඒ හඬට ඇලුම් කරනවා. ඇහැට පේන ප්‍රියමනාප රූපවලට ආස කරනවා. නාසයට දැනෙන ගඳ සුවඳ, දිවට දැනෙන රස, කයට දැනෙන පහස, පංච කාමයන් තුල ලෝකයක් ගොඩනගාගෙන ඒවට ඇලුම් කරනවා.
බුදුරජාණන් වහන්සේ වදාළ නමුත් මහණෙනි ඇසට පේන රූප කියන්නේ අනිත්‍යයි. ඒවා වෙනස් වෙන. කනට ඇහෙන ශබ්දත් අනිත්‍යයි වෙනස් වෙලා යන. නාසයට දැනෙන ගඳ සුවඳ අනිත්‍යයි වෙනස් වෙන. දිවට දැනෙන රස අනිත්‍යයි ඒවා වෙනස් වෙනවා. කයට දැනෙන පහස අනිත්‍යයි වෙනස් වෙනවා. එතකොට මේ පංචකාමයන් අනිත්‍ය වෙනකොට වෙනස් වෙනකොට ඒවා ජීවිතේ නවාතැන් පොළ කරගෙන ඒවට ඇලුම් කරපු අයට මොකද වෙන්නේ? ඒ ගැන තියෙන ඇල්ම ආසාව අතහරින්න වෙනවා. අතහැරගන්න බැරිවීම නිසා අඬනවා වැළපෙනවා නංගොත් කිය අඬනවා අයියෝ ඉස්සර මෙහෙම තිබ්බේ දැන් මෙහෙමයි මම මේකට ආසා කරා ඇයි මට මෙහෙම වුණේ කෝ මං ආසා කරපු දේ දැන් ඒවා ඔක්කොම නැති වුණා ඇයි මට විතරක් මෙහෙම වෙන්නේ මොකද්ද මං කරපු කර්ම කිය අඬනවා වැළපෙනවා හූ තියනවා දුක් විඳිනවා වැළපෙනවා ඒ අඬන්නේ වැළපෙන්නේ ශෝක කරන්නේ දුක් වෙන්නේ සියල්ලයි අර ආසා කරපු දේවල් වෙනස් වෙනකොට ඒ වෙනස්වීම තුළ ඒවා අතහැරගන්න බැරිවීම නිසා. හැබැයි බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි මගේ ශ්‍රාවකයෝ ධර්මාවබෝධය කරා යන කෙනා පංචකාමයන් පරිහරණය කරන්නේ ආදීනව දසාවිනෝ. ආදීනව දකිමින්. ආදීනව දකිමින් වාසය කරනවා නම් ඒ කියන්නේ සෝවාන් වෙච්ච ශ්‍රාවකයෝ හිටියා. සකදාගාමි වෙච්ච අය හිටියා, අනාගාමි වෙච්ච අය හිටියා. දැන් බලන්න බිම්බිසාර රජුරෝ සෝවාන් වෙලා රජකම් කරා. එතකොට ධර්මිෂ්ඨව රජකම් කරන්න පුළුවන්. නමුත් ආදීනව දස්සාවිනෝ. ආදීනව දකිමින් වාසය කර. මාලිගාවේ හිටියත් මේක අනිත්‍යයි. අතහරින්න වෙනවා. යම් දවසක මේ රජකම මට අතහැරලා යන්න වෙනවා කියලා අවබෝධයෙන් ජීවත් වුණා. ඒ විදිහට කෙනෙක්ගේ ජීවිතය තුළ මේ මොනවා පරිහරණය කරත් ඒ සියල්ල අනිත්‍යයි කියන අවබෝධයෙන් ආදීනව දකිමින් වාසය කරනවා නම් එයාට වෙනස් වෙන දේවල් වෙනස් වෙනකොට හිත හදාගන්න පුළුවන්. එයාට අනිත්‍ය ගැන සිහි කරන්න. ඒ නිසා පින්වතුනි අපි මේ ලෝකේ ජීවත් වෙනකොට හැම වෙලාවෙම හිතන්න අවිද්‍යාවයි තණ්හාවයි එකට බැඳිලා තියෙන්නේ. අවිද්‍යාව තියෙන තාක්කල් තණ්හාවෙන් මිදෙන්න බෑ. අවිද්‍යාව නිසාමයි තණ්හාව හටගන්නේ. ඒ නිසාම සමාජ ප්‍රශ්නත් හටගන්නවා සංසාර ගමනත් හැදෙන. ඒ නිසා හැම වෙලාවෙම අනිත්‍ය මෙනෙහි කරන්න. මේ පංචකාමයන්ගේ අනිත්‍ය දකින්න. ආයතන 6 ගැන පටිච්ච සම්පාදය ගැන පංච උපාදානස්කන්ධය ගැන අනිත්‍ය වශයෙන් දුක් වශයෙන් අනාත්ම වශයෙන් විමසන්න. අන්න එතකොට ටික තණ්හාව ප්‍රහාණය වීම පිණිස ඒ නුවණ ඒ ප්‍රඥාව ඔබට උපකාර කරන. ඉතින් එහෙමනම් ඔබ හැම දිනාටම මේ ලැබිච්ච දුර්ලභ මනුස්ස ජීවිතයේ තුල සද්ධාදී ගුණධර්ම දියුණු කරගෙන උතුම් වූ ධර්මයේම දියුණු කරගන්න මේ අවිද්‍යාවත් තණ්හාවත් ප්‍රහාණය කරගෙන නිවන කරාම ඔබේ ජීවිතයේ පියවරෙන් පියවර දියුණු කරගෙන ධර්මාවබෝධයේ කරාම යන්න ඔබ හැම දිනාටම වාසනාව සැලසේවා කියලා අපි ඔබ හැම දිනාටම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඉතින් එහෙමනම් ධර්ම ශ්‍රවණය කරපු ඔබ හැම දිනා නමින් දායකත්වයේ දරුවෝ මේ පින්වතුන් නමිනුත් මේ පරලොව ගිය සියලු ඥාතීන් සාදුකාර දීදී මේ පින් අනුමෝදන්